Hello, and I welcome you all to my YouTube channel. අයිබෝවන් මම ඔබ සැම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඔන්න අද දවසේදී මම ඔබට තවත් අලුත් වචනයක් අරගෙන ආවා. මේ වචනය වාක්‍යවල යෙදෙන ආකාරය පිළිබඳව ඔබට පැහැදිලි කරලා දෙන්න. Use of so භාවිතය. අපි අද මේ සෝ කියන වචනය භාවිත වන විවිධ අවස්ථාවන් පිළිබඳව මේ පාඩමේ ඉගෙන ගනිමු. ඉතින් ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්මම subscribe කරලා පාඩම අවසන් වෙනකම් බැලුවොත් සෝ යෙදෙන අවස්ථා කීපයක් අද පාඩමේ ඉගෙන ගන්න පුළුවන්. මම බලාපොරොත්තු වෙනවා මේ සෝ පිළිබඳ තවත් පාඩම් කීපයකින් සෝ යෙදෙන අවස්ථා පිළිබඳ ඔබට ඉදිරිපත් කරන්න. Welcome to Jayatissa Athaudahetti YouTube channel. අපි මුලින්ම මේ සිද්ධියට සවන් දීලා ඊට පසුව සෝ කියන වචනේ දෙන අවස්ථා ඉගෙන ගනිමු. Recently, I was going through 3 essays written by 3 years-old students. Recently, මෑතකදී I was going through 3 essays written by 3 years-old students. මම කියවමින් සිටියා රචනා 3ක් written by ලියලා තිබුණ 3 years-old students. 3 දෙනෙක් years-old ශිෂ්‍යයෝ. years-old කියන්නේ English for speakers of other languages කියලා කේම්බ්‍රිජ් විශ්වවිද්‍යාලයේ විභාග වර්ගයක්. එතකොට මේ English for speakers of other language අනිකුත් භාෂා කතා කරන අය වෙනුවෙන් ඉංග්‍රීසි කියන මේ කේම්බ්‍රිජ් විශ්වවිද්‍යාලයේ එක්තරා අංශයකින් කරන විභාග කීපයක රචනා කීපයක් මම කියවමින් සිටියා. I discovered something strange in these essays. I discovered මම සොයාගත්තා something strange. හරි පුදුම දෙයක් in these essays. මේ රචනාවල මම දැක්ක අමුතුම දෙයක්. මොකද්ද මේ? The students had used ශිෂ්‍යයෝ භාවිත කරලා තිබුණා 2-letter words. අකුරු දෙකේ වචන like වැනි මොනවා වැනිද? of of, as as, by by, to do etc. මේ of, as, by, to, do වැනි අකුරු දෙකේ වචන භාවිත කරලා තිබුණ මේ ශිෂ්‍යයෝ. But එහෙත් none of them had used the word saw. එහෙත් කිසිම කෙනෙක් පාවිච්චි කරලා තිබුණ නැහැ saw කියන වචනය. Even once in their essays. අඩුම ගානේ එක සැරයක්වත් saw කියන වචන භාවිත කරලා තිබුණ නැහැ. Why is it being used so little? ඇයි මේක එච්චර පාවිච්චි නොකරලා තිබුණේ? බොහොම අඩුවෙන් පාවිච්චි කරලා තිබුණේ. Or not at all by students. ඇයි මේ වචනේ කිසිම ශිෂ්‍යයෙකු විසින් පාවිච්චි නොකර තිබුණේ? We have the habit of asking someone. අපිට පුරුද්දක් තියෙනවා කෙනෙකුගෙන් අහන්න when we open a conversation in English. අපි ඉංග්‍රීසි සංවාදයක් ආරම්භ කරද්දී ඉංග්‍රීසියෙන් කෙනෙක් සමග කතාවක් පටන් ගද්දී we have the habit අපිට තියෙන පුරුද්දක් of asking someone කෙනෙකුගෙන් අහන්න මෙන්න මෙහෙම ඉංග්‍රීසියෙන් මොකද්ද? so how are you? ඉතින් කොහමද කියලා අහන්න පුරුද්දක් තියෙනවා. but beyond that ඊටත් එහාට ගියොත් we don't use this word much. අපි මේ වචනේ ඉන් එහාට වැඩිය භාවිත කරන්නේ නැහැ. so let's learn to use it. ඒකින්ද අපි එය භාවිත කරන්න උත්සාහ කරමු. by that ඒ මගින් improve the range of sentences we can use. අපිට භාවිත කරන්න පුළුවන් වාක්‍ය ගණනාවක් මේ මගින් වර්ධනය කරගමු. This is a word which is used as an adverb, conjunction and adjective. මෙය වචනයක් මොන වචනයක්ද? which is used භාවිත කරනු ලබන as an adverb ක්‍රියා විශේෂණයක් ලෙස, conjunction ඒ වගේම සම්බන්ධ වාචී පදයක් ලෙස and adjective ඒ වගේම
නාම විශේෂණයක් ලෙස. ඉතින් අද පාඩමින් අපි අවස්ථා කීපයක් ඉගෙන ගම්මු so කියන වචනය භාවිත වෙන. adverb. To show something is very much. අපි ක්‍රියා විශේෂණයක් විදිහට මේ so කියන වචනය භාවිත කරනවා. එහිදී අපි මේ වචනය භාවිත කරන්නේ to show something is very much. යම් දෙයක් ප්‍රමාණයෙන් ඉතා වැඩි බවක් සඳහන් කිරීමට, ප්‍රමාණයෙන් වැඩි බවක් පෙන්වීම සඳහා අපි මේ so කියන වචනේ භාවිත කරනවා. ඉතින් බලමු සාමාන්‍ය කතාබහේදී කොහොමද so යොදාගන්නේ කියලා adverb එකක් විදිහට. මේ බලන්න. Don't be so silly. ඔච්චර මෝඩ වෙන්න එපා. Don't be so silly. ඔච්චර මෝඩ වෙන්න එපා. එතකොට මෙතන මේ silly කියන වචනය අර be කියන්නේ වෙනවා ක්‍රියාවක්. මේ ක්‍රියාව අපි විස්තර කරනවා so silly. ඔච්චර මෝඩ වෙන්න එපා. වෙන්න එපා ඔච්චර මෝඩ. එතකොට ඊළඟට බලන්න තවත් උදාහරණයක්. He is fat because he eats so much. ඔහු ගොඩාක් කෑම කන නිසා ඔහු මහතයි. He is fat because he eats so much. ඔහු ගොඩක් කන නිසා ඔහු මහතයි. එතනත් so අර ගොඩක් ප්‍රමාණයෙන් වැඩි බවක්, අර කන ප්‍රමාණය වැඩි බවක් පෙන්눔 කරන්න so much කියලා යොදාගත්තා. ඒ වගේ බලන්න තවත් උදාහරණයක්. The people in our country have never been so poor. The people, මිනිස්සු, in our country, අපේ රටේ මිනිස්සු have never been so poor. මේ තරම් දුප්පත් වෙලා නැහැ කවදාවත්. අපේ රටේ මිනිස්සු කවදාවත් මේ තරම් දුප්පත් වෙලා නැහැ. The people in our country have never been so poor. දැන් ඔන්න ඔබ so යෙදෙන අවස්ථාවක් ඉගෙන ගත්තා. මේ බලන්න තවත් වෙනස් අවස්ථාවක්. In place of something already said. දැනටත් පවසාත් ඇති දෙයක් වෙනුවට. ඒ කියන්නේ මේ වෙනකොටත් කියපු දෙයක් වෙනුවට අපි ආයෙත් ඒ දේ ගැන කියද්දි so කියන වචනය භාවිත කරනවා. In place of something already said. In place of කියන්නේ වෙනුවට. Something යම් දෙයක් වෙනුවට. මොන දෙයක්ද? Already said. දැනටමත් කියලා තියෙන, එහෙම නැත්නම් දැනටමත් පවසලා තියෙන දෙයක් වෙනුවට. බලමු උදාහරණ කීපයකින් එකක් ඉගෙන ගන්න. මේ බලන්න. He hopes he will pass the exam and I hope so too. He hopes කියන්නේ ඔහු බලාපොරොත්තු වෙනවා. He will pass the exam. ඔහු විභාගේ සමත් වෙයි කියලා ඔහු බලාපොරොත්තු වෙනවා. and ඒ අතරේ I hope so too. මමත් එසේම බලාපොරොත්තු වෙනවා. මාත් එහෙම බලාපොරොත්තු වෙනවා. අර එයා බලාපොරොත්තු වෙන දේම, ඒ කියපු දේම වෙනුවට මම අර ආයෙත් pass the exam කියනවා වෙනුවට අපි so too කියලා කියනවා. මේ too කියන්නේ මමත් කියලා කියන්නේ. I hope so. මමත් එලෙස බලාපොරොත්තු වෙනවා. ජර මමත් කියන්නේ too කියන වචනේ යෙදුවා T-double-O බලාපොරොත්තු වෙනවට hope ඒ විදිහට එයා හිතපු දෙම ඒ වෙනුවට මම කියනවා මෙතන so කියලා. එහෙනම් he hopes he will pass the exam and I hope so too. ඔහු විභාගයෙන් සමත් වනු ඇතයි ඔහු බලාපොරොත්තු වන අතර මමත් එසේ බලාපොරොත්තු වෙමි. ඉතින් මේ කියන දේම තව විදිහකට මෙහෙම කිය හැකියි. So නොදා I too hope that he will pass the exam. මමත් බලාපොරොත්තු වෙන ඔහු විභාගේ පාස් වෙයි කියලා. ඒතර මේ දෙවෙනි වාක්‍යයේ I too hope that he will pass the exam කියන අර කලින් ඔහු විභාගේ පාස් වෙයි කියන එක වෙනුවට තමයි අපි අර පළවෙනි වාක්‍යයේදී so විතරක් යෙදුවා. මෙතෙන්දී අපි so නොදා අපිට කියන්න පුළුවන් අර දිගටම කලින් කියපු දේම මේ විදිහට I too hope that he will pass the exam. මමත් බලාපොරොත්තු වෙන ඔහු විභාගේ සමත් වෙයි කියලා. ඉතින් අර පළවෙනි වාක්‍යයේදී අපි so යෙදුවේ මමත් ඔහු පාස් වෙයි කියලා බලාපොරොත්තු වෙනවා කියන කැලල වෙනුවට I hope so too. මමත් එහෙම බලාපොරොත්තු වෙනවා. එහෙම කිව්වේ අර he will pass the exam කියන එක. හොඳයි. මේ බලන්න තවත් අවස්ථාවක්. If you must go out, do so quickly. If you must go out, do so quickly. ඔබට පිටතට යා යුතු නම්
ඔයාට පිටතට යන්න ඕන නම් එළියට යන්න ඕන නම් එය ඉක්මනින් කරන්න. ඒතර ඉක්මනින් කියන්නේ quickly. අර පිටතට යන එක go out කියන එක වෙනුවට අපි do so ඒක කරන්න. ඒක කිව්වේ මොකද්ද? go out කියන එක. එතනත් අපි අර කලින් කියපු දේ වෙනුවට so යොදාගත්තා. if you must go out ඔයාට එළියට යන්න ඕන නම් do so quickly. ඉක්මනින් ඒක කරන්න. ඒතර එතෙන්දිත් අර දෙවෙනි වාක්‍යයෙන් මම පෙන්නලා තියෙනවා අර ඔබ පිටතට යා යුතු නම් ඉක්මනින් පිටතට යන්න කියලා කියද්දී if you must go out quickly. අර එකම දේ නැවත කියනවා මෙතෙන්දී. if you must go out quickly. ඔයාට එළියට යන්න ඕන නම් යන්න එළියට ඉක්මනින්ම. ඉතින් අර යන්න එළියට ඉක්මනින්ම කියන එක වෙනුවට තමයි අපි පළවෙනි වාක්‍ය කොටසේදී ගත්තේ if you must go out do so quickly. මේ තවත් එකක්. Are you married? ඔබ විවාහකද? If so, එසේ නම් ඒ කියන්නේ මෙතන if so දැම්මේ ඇයි? අර විවාහකයි කියන එක වෙනුවට Are you married? ඔයා විවාහකද? If so, එහෙමනම් show your marriage certificate. ඔබේ විවාහ සහතිකය පෙන්වන්න. If so, ඒක එහෙමනම් කියලා කියන්න. එතකොට එතෙන්දිත් මම so යොදාගත්තේ මොකක් වෙනුවෙන්ද? If you are married, ඔබ විවාහක නම් show your marriage certificate. ඔබේ විවාහ සහතිකය පෙන්වන්න කියන වෙනුවට අර අතන උඩ අපි යොදාගත්තා Are you married? ඔයා විවාහකද? If so, අර if so එකෙන් විවාහක නම් කියලා කියන්න. ඉතින් එහෙම කියනවා වෙනුවට අපි අර Are you married කියලා අහලා එහෙමනම් කියනවා වෙනුවට අපි කෙලින්ම වාක්‍ය කියන්නත් පුළුවන් If you are married, show your marriage certificate. ඔබ විවාහක නම් ඔබේ විවාහ සහතිකය පෙන්වන්න. එතන so කියන එකේ දෙන අවස්ථාවත් හොඳින් මතක තියාගන්න. දැන් බලන්න තවත් අවස්ථාවක්. මේ විශේෂ අවස්ථාව. Followed by a be, do or have verb or some auxiliary verbs like will, can and should. Be, do හෝ have ක්‍රියාපදයක් හෝ will, can සහ should වැනි උපකාරක ක්‍රියාපද කීපයක් සමග අපිට පුළුවන් මේ should කියන එක භාවිත කරන්න. ඒවා සමගත් මේ should කියන වචනය භාවිත කර හැකියි. මේ බලන්න. The rice farmers should be given fertilizers and so should the vegetable farmers. වී ගොවීන්ට පොහොර දිය යුතුයි. The rice farmers should be given fertilizers and so should the vegetable farmers. එළවලු ගොවීන්ටත් එසේම කළ යුතුයි. ඒ කියන්නේ පොහොර දිය යුතුයි. The rice farmers should be given fertilizers and so should the vegetable farmers. ඒ වගේ බලන්න මේ තවත් අවස්ථාවක්. Both rice and vegetable farmers should be given fertilizers. So නොදා අර වාක්‍යෙම කියනවා මෙහෙම. වී සහ එළවලු ගොවීන්ට පොහොර දිය යුතුයි. Both rice and vegetable farmers should be given fertilizers. මේ තවත් අවස්ථාවක්. Henry can play the guitar. හෙන්රිට ගිටාර් වාදනය කරන්න පුළුවන්. And so can I. මටත් ගිටාර් වාදනය කරන්න පුළුවන් කියද්දි ඒක නොකියා and so can I. මටත් ඒක කරන්න පුළුවන් කියලා කියනවා. Henry can play the guitar and so can I. හෙන්රිට ගිටාර් වාදනය කරන්න පුළුවන්. මටත් පුළුවන් and so can I. එතන modal auxiliary verb එකක් එක්කලා යොදලා තියෙනවා. ඉතින් ඒකෙන් අදහස් වෙනවා so නොදා මෙන්න මෙහෙම Henry and I both can play the guitar. හෙන්රිටයි මටයි දෙන්නටම ගිටාර් වාදනය කරන්න පුළුවන්. Henry and I both can play the guitar. හෙන්රිටයි මටයි දෙන්නටම ගිටාර් වාදනය කරන්න පුළුවන්. ඒක කියන ක්‍රමයක් තමයි so යොදාගෙන අර හැම කිව්වේ කතාබහේදී Henry can play the guitar and so can I. හෙන්රිට ගිටාර් වාදනය කරන්න පුළුවන්. මටත් පුළුවන්. මේ තවත් අවස්ථාවක්. The junior boys will join the picnic. කනිෂ්ඨ පිරිමි ළමයි විනෝද චාරිකාවට එක්වනු ඇත. And so will the junior girls. කනිෂ්ඨ ගැහැණු ළමයින්ද ඒකට එකතු වෙනු ඇත. එතකොට
අර වගේම අර so will the junior girls කියපු එක වෙනුවට අපිට පුළුවන් මේ වාක්‍ය කෙටියෙන් මෙහෙම කියන්නත්. Both junior boys and girls will go. කනිෂ්ඨ පිරිමි නමුන් සහ ගැහැණු ළමෝ කියන දෙගොල්ලම යති. එතකොට ඔන්න මතක තියාගන්න අර කලින් කියපු දෙයක් ගැන ආයි ඒක කියනවා වෙනුවට අපි so යොදා ගන්න අවස්ථාවක්. මෙතෙන්දී අපි so යොදාගත්තේ can will වැනි උපක්‍රියාපද සමගයි. එහෙමනම් නැවතත් බලන්න මේ වාක්‍ය. The junior boys will join the picnic and so will the junior girls. කනිෂ්ඨ පිරිමි ළමුන් විනෝද චාරිකාවට එක් වෙනවා. කනිෂ්ඨ ගැහැණු ළමයින්ද එහෙම එකතු වෙනවා ඇත. හරි. එහෙමනම් ඔන්න අද දවසේ ඉගෙන ගත්ත so යෙදෙන මේ අවස්ථා ටික හොඳින් මතක තියාගන්න. අපි so කියන පාඩමේ ඊළඟ කොටසින් තව දුරටත් so යෙදෙන අවස්ථා අරගෙන ඔබ හමුවට එනවා. අදත් සමුගන්නමත්ෙන් මම ඔබෙන් ඉල්ලා සිටිනවා ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්මම subscribe කරන්න. ඒ වගේම like එකකුත් දාලා මේ පාඩම් ඔබේ යහළු යෙහෙලියෝ සමග share කරගන්න. ඒ එක්කම මේ පාඩම් පිළිබඳ ඔබේ අදහස්, උදහස්, යෝජනා, ඒ වගේම චෝදනා වුණත් තිබෙනවා නම් පහළ කමෙන්ට්ස් වල දාන්නත් අමතක කරන්න එපා. එහෙනම් අදට සමුගන්නවා ආයෙත් දවසක තවත් මේ වගේ පාඩමක් අරගෙන ඔබ හමුවට එන බලාපොරොත්තු වෙන්න. Goodbye and good luck.